Welcome to my channel. අදත් මම පහසු නිර්මාණයක් එක්ක ආවා. easy craft idea එකක් අරගෙන ආවා. ඒකට අවශ්‍ය වෙනවා white, green, brown කියන colored A4 sheets. සුදු පාට, කොළ පාට, දුඹුරු පාට. ඒ වගේම binder gum එක අවශ්‍ය වෙනවා. අපි කරන්නේ අර සුදු පාට කොළේ තමයි අපේ නිර්මාණය. කොළ පාට A4 sheet එකෙන් අපි කරන්නේ මේ විදිහ අඟල් භාගෙ පටි කපා ගන්නවා. දුඹුරු පාට එකෙන් ගහක කඳ කොටස කපා ගන්නවා. ඊපස්සේ අපි මේ ගහේ කඳ කොටස මේ විදිහට binder ගාලා සුදු පාට A4 එකේ අලව ගන්නවා. ඔයගොල්ලන් පාට කරලත් මේ කඳ කොටස ඇඳ ගන්න පුළුවන්. අද අපි වෙනදා වගේ නෙමෙයි මේ ගහට කොළ දාන්න යන්නේ. වෙනදට අපි කොළ ඉරලා ගුලි කරලානේ කරන්නේ. අද කරන ක්‍රමේ බලන්නකෝ. අපි අර කපාගත්තු අඟල් භාගයක් පමණ ඝනකම් පටි මම මෙන්න මේ විදිහට අලවනවා. මම පටන් ගන්න ඉස්සෙල්ලාම මැද ඉඳලා. මේ පටි අලවනකොට පටි අතර පරතරේ ගොඩක් තියන්න එපා. ස්පේස් ගොඩක් තියන්න එපා. තිබ්බොත් අපිට මේ වැඩේට ලස්සන නිමැවුමක් ගන්න බෑ. මෙන්න මේ විදිහට binder stick එකකින් පුළුවන් නම් පහසුයි. එතකොට එහෙම තැවරෙන්නේ අතේ ගෑවිලා ආපහු කොලේ ගැලවෙන්න බලන්නේ නැහැ. නැත්නම් ඇඟිල්ල පාවිච්චි කරන්නත් පුළුවන්. මේ පඩි ඕනෑවට වැඩි හීනි වුණත් කරදරයි. මේ වගේ සාමාන්‍ය අඟල් භාගෙ වගේ ඝනකමට ගත්තනම් පහසුයි. මේ විදිහට මැද ඉඳලා අපි දකුණු අත පැත්තට ඉවර කරගෙන ඊට පස්සේ වම් අත පැත්තත් මේ විදිහටම අලව ගන්නවා. මේ විදිහට ගහක්ම විතරක් නෙමෙයි. ඕගොල්ලන්ට කොණ්ඩේ වගේ හිටින්න කර්ල් කරලා ගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට පටි අතර පරතරය බොහොම අඩුවෙන් තියලා තමයි මේ වැඩේ කරන්න ඕනේ. අනිවාර්යයෙන්ම හොඳට මේ පටිය ඇලවෙන්න ඕනේ. මොකද අපි කරන්න යන ඊළඟ ක්‍රියාකාරකමේදී අපිට මේක ගැලවෙන්න බලනවා නැත්තම් හොඳට ඇලවුනේ නැත්තම් අන්න ඔය විදිහට පටි ටික අලව ගත්තා. මීට වැඩි වුණත් පටි තව දාන්න පුළුවන්. දැන් ඊළඟට බලන්නකෝ මම කරන දේ. මම අර පටි අරගෙන පටන් ගත්තු තැන ඉඳලා හිමින් අඹරවන්න ඕනේ. මේක ඊටාම ඉවසීමෙන් හිමින් කරන්න ඕනේ දෙයක්. ඒ ගෙනල්ලා අර අතු බෙදිලා තිබිච්ච තැනදී අලව ගන්නවා. ඒක මුල ඉඳන්ම මේ විදිහට කර්ල් කරන්න පටන් ගන්න ඕනේ. අගිසෙම අන්තිම කොටසෙන්ම අල්ලගෙන කර්ල් කරන්න ගියොත් මේක ලස්සනට එන්නේ නැහැ. මේක කොලයක්නේ. ඒ නිසා නැමෙන්න ඇඹරෙනවා එච්චර ලස්සනට වෙන්නේ නැහැ. එකත් එක විදිහක ඇඹරීමක් තමයි කරන්නේ. නමුත් මේක ඉවසීමෙන් රටාවකට කරන්න ඕනේ දෙයක්. දැන් ඕගොල්ලෝ කිය මේක පුංචි අයට කරන්න අපහසුයි ඉවසීම නෑ පුංචි අයට කියලා නෑ. ඒගොල්ලන් කරනවා. ඒගොල්ලන්ට මේක පහසුයි. අපිට වැඩිය පහසුවෙන් ඒගොල්ලන්ට කරන්න පුළුවන්. මේ විදිහට අලවගත්තු විදිහටම මැද ඉඳලම තමයි මේ විදිහට කර්ල් කරගලා ඔක්කොම ඇවිල්ලා අර අතු බෙදෙන තැන තමා අලව ගන්න ඕනේ. දැන්
ඊළඟ කොටසට ගියා. මම අර පටි අතර පරතරය ස්පේස් අඩුවෙන්ම තියන්න කිව්වේ නැත්තම් මේ හිදස් පේන්න ගන්නවා. ලස්සනට එන්නේ නෑ මේ නිර්මාණය. මේ විදිහට ඔහොම පරිස්සමින් කරන්න ඕනේ. ඇදලා ගත්තොත් කොලේ ඉරිලා එනවා. ඒ වගේම මෙච්චර ලස්සනට ඔයගලන්ට ගන්න බෑ. දැන් මම අවසාන පටියත් රෝල් කරලා මේ විදිහට අලවනවා. අංකේ මේ විදිහට අපිට කොණ්ඩයක් වුණත් හිසකෙස් අපි අර තීන්ත වලින් කරා වගේ මේ විදිහට කරන්න පුළුවන් මූණක් ඇඳගෙන. ඔන්න මම මේකට කොලක් දාලා ෆිනිෂින් එකක් නිමැවුමක් කරනවා ලස්සන. මේ විදිහට කොණ්ඩයක් කරන්න පුළුවන් කියලා කිව්වෙත් ඒකයි මම. ලස්සනයි නේද මගේ නිර්මාණය? ඔයගොල්ලන් හැමෝටම සුබ දවසක්. මේ වගේ තවත් නිර්මාණකින් අපි ආයෙ හම්බෙමු.